ආයිබෝවන් කියලා පිළිගන්නවා cooking with dilani YouTube channel එකට. අද මම හදන්නේ කරවල හොද්දක් හදාගන්න විදිය ඔයගලන්ට කියලා දෙන්න. හරිම රස විදියට, ගමේ විදියට මේ හොද්දත් එක්ක විතරක් බත් කන්න පුළුවන් විදියට කොහොමද හරි ආකාරයට කරවල හොද්දක් හදාගන්නේ කියලා තමයි අද මම ඔයගලන්ට කියලා දෙන්නේ. මම මෙතන අරගෙන තියෙනවා කරවල ග්‍රෑම් 100ක්. ඔයගලන්ට කැමති කරවල జాතියක් ගන්න පුළුවන්. මම ඔයගලන්ට මීට කලින් කරත්ත කරිය හදන විදිය කියලා දීලා තියෙනවා. ඒක මගේ YouTube එකේ බලන්න ඔයගලන්ට පුළුවන්. ඒකත් හරිම රස කරවල හොද්දක්. තව මම කරවල බෙදුම, කරවල තෙල් දාන විදිය ඔයගලන්ට කියලා දීලා තියෙනවා. ඒකත් මගේ YouTube channel එක ඔස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන්. දැන් මම ගත්ත කරවල ටිකට අවශ්‍ය අමුද්‍රව්‍ය එකතු කරගමු. තක්කාලි ගෙඩි දෙකක් මේ විදිහට කපාගෙන එකතු කරගත්තා. තක්කාලි කන්න කැමති කෙනෙක් නැති කෙනෙක්ට සියඹල චුට්ටක් දාගන්න පුළුවන්. තව අල ගෙඩියක් මේ විදිහට කපාගෙන අමු මිරිස් කරල් දෙකක්, පොඩි ලුණු කෑල්ලක්, තව අපිට උමනා වෙනවා රම්ප කරපිංචා. දැන් අපි අවශ්‍ය තුන පහ ටික එකතු කරගමු. කහ ස්වල්පෙකුයි මිරිස් කුඩුයි තමයි මම එකතු කරගන්නේ. 3-5 කුඩු එකතු කරගන්නේ නැහැ. මිරිස් කුඩු තේ හැඳි දෙකක් විතර තමයි මම එකතු කරගන්නේ. මොකද 3-5 කුඩු දැම්මාම අපේ කරවල හොද්දේ හරි රස නැතු වෙනවා. දැන් මම අල ටිකයි කරවල ටිකයි තැම්බෙන්න අවශ්‍ය වතුර දාලා මේක තඹ ගන්නයි හදන්නේ. වැඩි වතුර එකතු කරගන්න එපා. අපි මේ ටික අල ටික තැම්බෙන්න තමයි වතුර ටිකක් එකතු කරගන්න ඕනේ. දැන් අපි මේ ටික ලිපේ තියාගමු. ඔයගලන්ට දිය කිරි උනත් එකතු කරගන්න පුළුවන්. දැන් බලන්න වතුර ටිකත් හිඳිලා හොඳට අලත් මේ ඔයගලන්ට පේනවා අල ටිකක් තැම්බිලා තියෙන්නේ. මම දැන් හොඳ උකු මිටි කිරි තමයි මේකට එකතු කරගන්නේ. උකු මිටි කිරි ටිකක් දාන්න දැන්. අපි මේකට තාම ලුණු දැම්මේ නැහැ. ලුණු අපි අන්තිමට එකතු කරගමු. මොකද කරවල වලත් ලුණු තියෙන නිසා ලුණු වැඩි වෙන්න පුළුවන්. ලිපේ ගින්දර වැඩියෙන් දාලා තියෙන මම. දැන් අපේ හොද්ද හොඳටම නටනකම්ම මේ විදිහට හැඳිගා ගන්න. මේ වෙලාවේ ඔයගලන්ට ලුණු මදිද කියලා බලන්න පුළුවන්. ලුණු මදි නම් ලුණු චුට්ටක් එකතු කරගන්න පුළුවන්. මගේ කරවල හොද්දට ලුණු චුට්ටක් මදි, මම ටිකක් එකතු කරගන්නවා. දැන් හොද්ද උතුරනකම් මේ විදිහට හැඳිගාගෙන තියාගන්න. නැත්නම් කැටි ගැහෙන්න ඉඩ තියෙනවා. හරිම සුවඳක් එන්නේ කරවල හොද්දේ. ඒ වගේම මේ හොද්ද හරිම රසයි. ඉන්දියාප්ප කන්න, බත් කන්න මේ හොද්දත් එක්ක විතරක් වුණත් බත් කන්න පුළුවන්. හරිම රසයි. දැන් හොද්ද නටනවා. මම දැන් ලිප ඔෆ් කරගන්නවා. ටිකක් මේ හොද්දේ රස්නේ යනකම් අපි මේ විදිහට හැඳිගාගෙන තියාගන්න. මේ පේනවනේ ඔයගලන්ට. හරිම උකුයි. ඔයගලන්ට අනිවාර්යයෙන්ම මේ විදිහට කරවල හොද්දක් හදලා try කරලා බලන්න ඕනේ.